කේ.එම්. දීප්ත කරුණාරත්න. දීප්ත කියන්නේ ආදරණීය මනුස්සයෙක්. ඒ වගේම ආදරේ වින්ද මනුස්සයෙක්. තනමල්විල දුෂ්කර පුංචි ගමෙන් පටන්ගෙන අයිෆල් කුළුණ ළඟට යනකන් යන ගමනේදී දීප්තට උදව් කරේ ආදරේ. යශෝදරා කියන්නේ ඒ ගමනේ ආරම්භය වගේම යශෝදරා ඇස් පියාගත්තාම දීප්තගේ ගමනට හයියක් වුණේ මරියා. මරියා දීප්තට ආදරේ. දීප්තත් ඒ වගේමයි. හිමිවීම් අහිමිවීම් මැද යන ජීවිත ගමනක් මේක. හැබැයි බලෙන් අයිති කරගන්න කවුරුත් උත්සාහ කරේ නෑ. අපිට හමු වෙන ජීවිතවල සමහර වැඩවලින් තමයි අපේ සම්පූර්ණ ගමක් තියෙන්නේ. හමු වෙන හැම ජීවිතයක්ම අපි ළඟ නතර වෙන්නේ නෑ සහෝදරයා. ඒත් ඒ හමුවීම් වල මතක ඉතුරු වෙනවා. උඹට අවස්ථාවක් ලැබෙයි. උඹ ආදරය කරපු ජීවිතයක් වෙනුවෙන් ශ්‍රමයක් වෙන්න.